හරි. අදත් අපි ගොඩක් වැදගත් මාතෘකාවක් කතා කරමු. ඒක තමයි කොහොමද මේ ප්‍රොෆෙෂනල් ක්‍රිප්ටෝ ඉන්වෙස්ටර් කෙනෙක් වෙන්න කියලා. ඔයාලා දන්නවා මම කලිනුත් කතා කරලා තියෙනවා ක්‍රිප්ටෝ වලින් අපිට earn කරන්න පුළුවන් ප්‍රධාන වශයෙන් ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි දේ තමයි ට්‍රේඩින් කියන එක. දෙවෙනි දේ තමයි ඉන්වෙස්ටිං කියන එක. මේ ක්‍රිප්ටෝ ට්‍රේඩින් ගැන ලංකාවේ තුල සාමාන්‍ය වශයෙන් හරි කතා වුණාට මේ ක්‍රිප්ටෝ ඉන්වෙස්ටිං ගැන ලංකාව තුල එච්චර කතා වෙන්නේ නැහැ. විශේෂයෙන් මේ ප්‍රොෆෙෂනල් විදිහට අපිට ක්‍රිප්ටෝ වල ඉන්වෙස්ට් කරන්න කොහොමද right ඒ සම්බන්ධව ලංකාවේ තුල තියෙන ඒ නැඹුරුතාවය ගොඩක් අඩුයි right ලංකාවේ ගොඩක් අය ඒ දේ දන්නෙත් නැහැ හරියට කරන්නෙත් නැහැ. එයාලා හිතන්නේ ක්‍රිප්ටෝ වලින් ටක් ගාලා සල්ලි හොයන්න පුළුවන් කියලා. නමුත් මේක අර ප්‍රොෆෙෂනල් විදිහට වෘත්තීමය විදිහට අපි කොහොමද ක්‍රිප්ටෝ කරන්සි වල ඉන්වෙස්ට් කරන්න කියන එක ලංකාවේ ඇතුලේ හරියට කතා වෙන්නේ නැහැ. ඉතින් අද අපි කතා කරමු මේ මාතෘකාවට ආරම්භයක් විදිහට අපි කොහොමද ක්‍රිප්ටෝකරන්සි ඉන්වෙස්ට් කරන්නේ හරියට ප්‍රොෆෙෂනල් විදිහට ක්‍රිප්ටෝකරන්සි වලින් ඒ කියන්නේ ස්කෑම් වලට එහෙම අහු වෙන්නේ නැතුව අපි කොහොමද ඉන්වෙස්ට් කරන්නේ ඒක අපේ පෝර්ට්ෆෝලියෝ කොහොමද හදාගන්නේ කියන එක මේ වීඩියෝ එකකින් කතා කරමු right හරි එතකොට අපිට ක්‍රිප්ටෝ ඉන්වෙස්ට් කරනවා කියනකොට අපිට ප්‍රධාන වශයෙන් ක්‍රම දෙකකට මේක කතා කරන්න පුළුවන් පළවෙනි දේ තමයි අපි මොන වගේ කොයින්ස් වලද ඉන්වෙස්ට් කරන්නේ කියන එක. ඒතර ඔයාලා දන්නවා අපිට බිට්කොයින් වල විතරක් ඉන්වෙස්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන ඕල් කොයින් වල ඉන්වෙස්ට් කරන්න පුළුවන්. ඒතකොට අපි මේ ඉන්වෙස්ට් කරන කොයින්ස් අපි බලනකොට අපි කොයින් මාකට් කැප් එකට ගියොත් එහෙම ඔයා ක්‍රිප්ටෝ කරන්සි ඉන්වෙස්ට් කරනවා නම් ඔයාට මම එක සරලව කියන්නේ ඔයාට පුළුවන් මුලින්ම ඉතීරියම් බිට්කොයින් වගේ එක කැටගරියකට ගන්න right මොකද ඉතිරියම් බිට්කොයින් කියන්නේ ක්‍රිප්ටෝ මාකට් එකේ උඩින්ම තියෙන දෙක. ඒතකොට මේ දෙක එක කැටගරියකට අරගෙන ඊට පස්සේ දෙවෙනි කැටගරියට ගන්න පුළුවන් blue chips coins right blue chips coin කියන්නේ ඉතිරියම් බිට්කොයින් අරුණාට පස්සේ තියෙන blue chips coin ගත්තට පස්සේ අපිට top 10 නැත්නම් top 20 කියලා ගන්න මේ තියෙන right පළවෙනි 20 ඇතුලේ තියෙන coin ටික right ඊට පස්සේ ඔයාට ගන්න පුළුවන් මේ 20ත් පළවෙනි 100ත් අතර ඇතුලේ තියෙන coins ටික. ඒතර ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක මුලින් බිට්කොයින් ඉතීරියම් අපි මෙතන දාමු right අපි බිට්කොයින් ඉතීරියම් මෙතන දාමු right ඊට පස්සේ පළවෙනි 20 ඇතුලේ තියෙන ක්‍රිප්ටෝ කරන්සි ටික මෙතන දානවා right ඊට පස්සේ තියෙනවා පළවෙනි 20ත් 100ත් අතර තියෙන ක්‍රිප්ටෝ කරන්සි ටික right පළවෙනි 20ත් 100ත් අතර තියෙන ක්‍රිප්ටෝ කරන්සි ටික තියෙනවා right ඊට පස්සේ තියෙනවා මේ 100ට පස්සේ right මාකට් කැප් එකකින් තමයි අපි මේ ඒ කියන්නේ නම්බර්ස් ටික හිතලා තියෙන්නේ right පිළිවෙල හිතලා තියෙන්නේ මාකට් කැප් එක මේ 100 වෙනි තැනින් පස්සේ තියෙන කොයින්ස් ගැන අපි ඊට පස්සේ හිතනවා right එතකොට ඔයාට මේ විදිහට සරලව මේක හිතන්න පුළුවන් මේක තව ඉස්සරහට යනවා මම මේක වීඩියෝ එක ඉස්සරහට කියන්න. එතකොට මුලින්ම ඔයාලට බිට්කොයින් ඉතීරියම් වලට ඉන්වෙස්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ top 20 coins වල right coin market cap එකේ top 20 coin වල ඉන්වෙස්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ top 20 වල ඉඳන් 100 වෙනකම් right 100 වෙනකම් තියෙන coin වල ඉන්වෙස්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ 100න් එහා තියෙන coin වල ඔයාට ඉන්වෙස්ට් කරන්න පුළුවන්. එතකොට මේක තමයි එක විදිහක් ඔයා ඉන්වෙස්ට් කරන coins ගැන හිතන විදිය. නමුත් මම කැමති විදිහ තමයි මේක නෙවෙයි right මම කැමති short term long term කියලා හිතනවට right ඒ කියන්නේ අපිට අපි ඉන්වෙස්ට් කරන coin අපිට හිතන්න පුළුවන් short term coin ඊට පස්සේ long term coins මොනවාද කියලා. එතකොට මේ short term යටතේ අපිට bitcoin ethereum ඒ වගේම top 100 යටතේ තියෙන coins නැත්නම් පොඩි coin උනත් ගන්න පුළුවන්. long term උත් එහෙමයි. right coin එකෙන් coin එක අපි බෙදන්නේ අපි බලන්නේ ඒක short term investment opportunity එකක්ද long term investment opportunity එකක්ද කියන එක. හරි. එතකොට දැන් තමයි මේ වීඩියෝ එක හොඳම හරිය එන්නේ. එතකොට දැන් short term ගන්නකොට අපි සාමාන්‍ය short term කියලා හිතන්නේ සති දෙකත් හතරත් අතර. right සති 6ක් වෙන්න පුළුවන් දෙකත් හතරත් හයත් අතර තමයි අපි short term කියලා හිතන්නේ. ඒ කියන්නේ අපි coin එකක් buy කරලා ඒක up වෙනකන් ඉඳලා ගොඩක් කල් ඉන්නේ සති දෙකක් නැත්නම් මාසයක් වෙනකන් ඉඳලා sell කරලා profit ගන්නවා. ඊට පස්සේ මේ coin එක ගැන අපි අවධානයෙන් ඉන්නවා. ආයෙ මේක dump වුණොත් අපි ආයෙ buy කරලා ආයෙ profit ගන්න උත්සාහ කරනවා. ඊට පස්සේ long term right long term play එකේදී වෙන්නේ long term invest කරන එකේදී වෙන්නේ අපි buy කරන coin එක අපි ඊළඟ බුල් මාකට් එක වෙනකන් හෝල්ඩ් කරන් ඉන්නවා. ඒ කියන්නේ මේ buy කරන coin එක up වුණා කියලා අපි sell කරන්නේ නැහැ. down වුණා කියලා අපිට ප්‍රශ්නකුත් නැහැ. මෙහෙ මුඩට යනවානේ. ඊළඟ බුල් මාකට් එක වෙනකම් අපි ඉඳලා තමයි profit ගන්න. මේක තමයි long term. එතකොට bitcoin ethereum short term කරගන්නත් පුළුවන් long term කරගන්නත් පුළුවන්. ඒ වගේම අනික් all coin short term කරගන්නත් පුළුවන් long term කරගන්නත් පුළුවන්.
right. ඒතකොට ඉන්වෙස්ටර් කෙනෙක් විදිහට ඔයා මේ ගමන යනකොට ඔයා තව කාරණා කීපයක් හිතා ගන්න ඕනේ. ඒක තමයි ඔයා ෂෝට් ටර්ම් මේ බයි කරන කොයින් වලින් ගන්න ප්‍රොෆිට් එක ඔයා ඇලොකේට් කරන්න ඕනේ ලොන් ටර්ම් කොයින්ස් වලට. right. මම මේක පුද්ගලිකව කරන දේවල් ඔයාලට කියන්නේ right. කිසිම දෙයක් ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් නෙවෙයි. ඒතර ඔයා බයි කරන කොයින් එකක් ෂෝට් ටර්ම් බයි කරපුවා අප් ට්‍රෙන්ඩ් එකක් ගියාට පස්සේ සෙල් කරනවානේ. මේකෙන් ප්‍රොෆිට් එකෙන් යම් කිසි ගාණක් ඊළඟ ෂෝට් ටර්ම් කොයින් එකට දානවා. right. ඒකලා ඒ කොයින් එක අප් වුණාට පස්සේ සෙල් කරනවා. ඒකෙන් යම් කිසි ප්‍රමාණයක් ඊළඟ ෂෝට් ටර්ම් කොයින් එකට දානවා. right. එහෙම ඉස්සරහට යන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ගන්න ප්‍රොෆිට් එකෙන් කොටසක් ඔයාට ලොන් ටර්ම් වගේ ඉන්වෙස්ට්මන්ට් කරන එක තියෙනවා නෙමෙයි තියෙන්නේ. right. ලොන් ටර්ම් හෝල්ඩ් කරන එකට දානවා. right. ඒක බිට්කොයින් ඉතීරියම් හරි වෙන top 20 වල right. blue chips coins වල හරි top 20 top 100 ඕන තැනක තියෙන ලොන් ටර්ම් හෝල්ඩ් කරන coins වලට මේකෙන් ප්‍රොෆිට් එකෙන් කොටසක් දානවා. right. මෙහෙම යනකොට මේකට කියනවා අපි කම්පවුන්ඩ් වෙනවා කියලා. මේක කම්පවුන්ඩ් වෙ ගිහිල්ලා අවුරුදු 2-3ක් යනකොට ඔයාගේ කැපිටල් එක නැත්නම් ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක ගොඩක් ලොකු තැනකට එනවා. right. සාමාන්‍යයෙන් මේක ක්‍රිප්ටෝ සම්බන්ධව වගේම කියන්නේ සාමාන්‍ය මතය තමයි ඔයාගේ account එක ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක $100,000 right. ඒ කියන්නේ ඩොලර් ලක්ෂයක් කරගන්න එක තමයි අමාරුම වැඩි. මම අත්දැකීමෙන් කියන්නේ right. ඩොලර් ලක්ෂයක් කියන්නේ දැන්ට ලංකාවේ මුදලින් ගත්ත රුපියල් කෝටි 3ක් වගේ right. ඉතින් ඔන්න ඩොලර් ලක්ෂය හදාගන්න එක තමයි අමාරුම දේ. එතනින් පස්සේ සාමාන්‍යයෙන් ස්මූත්ලි යනවා. අපිට එතනින් පස්සේ අපේ කැපිටල් එක ඉක්මනින් වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේ ඩොලර් ලක්ෂය හදාගන්න එක මෙතෙන්දි බයි කළා right. මෙහෙම අප් වුණාට පස්සේ සෙල් කරලා බලන් ඉඳලා හරියන්නේ නැහැ. මේ අප් දැන් ඔයා හිතන්න මෙතන ඩොලර් 100ක ඔයා බයි කළා. දැන් අපි අපේ තියෙන දැන් අපි 100 ස්ලැබ් එක ගත්තොත් එහෙම මේකේ අපි බයි කරන කොයින් right. සාමාන්‍යයෙන් බයි කරලා දවස් කීපයක් සති කීපයක් යනකොට ලොකු අප් ට්‍රෙන්ඩ් යනවා right. 100 200 300 ගියපු අවස්ථා තියෙනවා. පහුගිය දවස්වල අපි බයි කරපු කොයින් එක 1054ක අප් ට්‍රෙන්ඩ් එකක් ගියා right. එතකොට 100000ක right. එතකොට දැන් මෙතෙන්දි බයි කරන කොයින් right. මෙතෙන්දි ඩොලර් 100ක බයි කරා නම් මෙතෙන්දි ඩොලර් 1000ක් වුණා කියලා right. ඔයා මේ ඩොලර් 1000 සෙල් කරලා මේ ඩොලර් 1000 සෙල් කරලා දැන් ඔයාට ඩොලර් 900ක ප්‍රොෆිට් එකක් එනවනේ right. මේ ප්‍රොෆිට් එක right එළියට අරගෙන ලංකාවේ බැංකුවකට අරගෙන මේකෙන් ඔයාගේ මොනවා හරි වැඩකට ගන්න එක අනුමත කරන්න බෑ. එහෙම අනුමත කරන්න පුළුවන් නැත්නම් එහෙම ගන්න එක හොඳයි කියලා කියන්න පුළුවන් නේ. ඔයාගේ account එකේ ඩොලර් ලක්ෂයක් තියෙන දවසට විතරයි. right. ඔයාගේ කැපිටල් එක නැත්නම් ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක ඩොලර් ලක්ෂයක් නැත්නම් right මේ හම්බෙන ප්‍රොෆිට් එක එළියට ගන්න එපා. right. මෙන්න මේක හදාගන්න උත්සාහ කරන්න ඕනේ right. මෙන්න මේ ගානවත් නැත්නම් ඔයාගේ account එකේ ඔයාට ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් කියලා කියන්න බෑ right. ඒතකොට දැන් බලන්න ලංකාවේ ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා කීයද ඉන්නේ කියලා. කීයක් ඉන්නවද කියලා හිතන්නකෝ right. ඔය වීඩියෝස් වල ඔය ඇඩ්ස් වල right. මම ඔය නිකන් ඉන්නකොට බලනවා ඔය TikTok වල එහෙම right. මහා උජාරුවෙන් දානවා නේද? ආඩම්බරෙන් දානවා. මේ මාසේ මම ඩොලර් 300ක් 400ක් හෙව්වා කියලා. right. ඩොලර් 300ක් 400ක් හොයන්න ක්‍රිප්ටෝ කරන්න ඕනේ නෑනේ. නේද? වෙන මොනවා හරි ඊට වඩා රිස්ක් එක අඩු දෙයක් කරන්න පුළුවන්. අපි මේ ගන්න රිස්ක් එක ගොඩක් වැඩි රිස්ක් එකක්. right. ලෝකේ තියෙන රිස්ක් එක වැඩිම මාකට් එක තමයි ක්‍රිප්ටෝ කරන්සි කියන්නේ. right. විශේෂයෙන්ම ලංකාවේ ඉඳන් කරනවා කියන ක්‍රිප්ටෝ කරන්සි ගොඩක් රිස්ක් එක වැඩි කියන එක. එතකොට මේ වගේ රිස්ක් එක වැඩි තැනක ඉඳලා මාසෙ ඩොලර් 300ක් 400ක් නම් ඔයා හොයන්න යන්නේ තේරුමක් නැහැ. right. කරන්න එපා. ඒ 300 400 හොයන්න කියන මුලදී එහෙම තමයි එකතු කරලා තමයි පස්සේ ඒක වැඩි කරගන්නේ. ඔයා මාසෙ 300ක් ඩොලර් 300ක් 400ක් හොයලා ඒක ලංකාවේ බැංකුවකට අරගෙන ඒක වියදම් කරන්න නම් හිතන්නේ ඒක තේරුමක් නැහැ. right. ඒ ඔයා හොයන ඩොලර් 300 400 ආපහු මේකට රීඉන්වෙස්ට් කරලා කම්පවුන්ඩ් කරන්න. ඒකලා ඔයාගේ account එක 100,000 right ඩොලර් ලක්ෂයක් වුණ දවසට තමයි ඔයාට ඔයා ගන්න ප්‍රොෆිට් එක එළියට ගන්න පුළුවන් වෙන්නේ. ඊට කලින් පුළුවන් මං කියන්නේ එළියට ගන්න එක කරන්න ඕනේ right. එහෙම ඩොලර් ලක්ෂයක්වත් උන දවසට විතරයි right. අන්න ඒ ටාගට් එක තියාගන්න. ඒක තමයි ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න ඔයාගේ තියෙන්න ඕනේ අර ලයින් එක right. එතනින් උඩ ඔයා ඉන්න ඕනේ right. ඉතින් කල්පනා කරලා බලන්න ඔයාලා තව අවුරුදු කීයක් එකට යයිද කියලා right. මාසයක් දෙකක් යන්නත් පුළුවන්. සමහරට අවුරුදු 3-4ක් අවුරුදු 5-6ක් යන්නත් පුළුවන් right. යන කාලේ නෙවෙයි වැදගත් යන අපි යන ඩෙස්ටිනේෂන් එක right. යන
ඒ ඩෙස්ටිනේෂන් එකට යන්න තියෙන කාලේ නෙවෙයි රයිට් කාලය කොච්චර ගියත් අපිට කමක් නැහැ අපි යන ඩෙස්ටිනේෂන් එක අපේ ටාගට් එක අපි හරියට ඇචීව් කරනවා රයිට් හරි එතකොට මේ ගන්න ප්‍රොෆිට් එක ඩොලර් 100ක් දාලා ඒක ඩොලර් 900ක් වුණා කියන්නකෝ රයිට් ඩොලර් 1000ක් වුණා ප්‍රොෆිට් එක 900යි ඒක අපි යූස් කරන්නේ නැහැ අපි ඒක මම මේ කරන දේ කියන්නේ ඒක ඔයාලට වෙනස් කරගන්න පුළුවන් අවශ්‍ය නම් රයිට් මේක අපි රීඉන්වෙස්ට් කරනවා ආය ෂෝට් ටර්ම් ප්ලේස් වලට නැත්නම් ෂෝට් ටර්ම් කොයින් වලට ඒ වගේම ලොන් ටර්ම් කොයින් වලට right මෙහෙම ආය මේකප් වුණාම ආය රීඉන්වෙස්ට් කරනවා රීඉන්වෙස්ට් කර ඉස්සරහට යනකොට අපේ කැපිටල් එක අපි දන්නේම නැතුව ග්‍රෝ වෙනවා right මම මේ කැපිටල් එක ග්‍රෝ කරගත්ත විදිහ මම මේ කියන්නේ right අත්දැකීමෙන් කියන්නේ මෙහෙම තමයි කැපිටල් එක ග්‍රෝ කරගන්නේ right නැත්නම් ලංකාවේ සල්ලි USDT කරලා P2P buy කරලා නෙවෙයි අපි කැපිටල් එක ග්‍රෝ කරන්නේ මෙන්න මේ විදිහට ට්‍රේඩ් කරලා නැත්නම් මෙන්න මේ විදිහට ඉන්වෙස්ට් කරලා තමයි අපි කැපිටල් එක අපි ග්‍රෝ කරන්නේ. එතකොට අනිත් දේ තමයි ඔයා එකෙන් ප්‍රොෆෙෂනල් ඉන්වෙස්ටර් කෙනෙක් වෙනවා නම් උඩ බ්ලූ චිප්ස් ඒ කියන්නේ টොප් 20 ඒවල තියෙන කොයින්ස් වල විතරක් නෙවෙයි අයිනින් කොයින්ස් වලත් අපි ඉන්වෙස්ට් කරන්න ඕනේ. මොකද අපි දාන සල්ලි අපිට 10 ගුණයකින් 100 ගුණයකින් කරන්න බෑ. ඒ කියන්නේ බිට්කොයින් ඉතිරියම් වල වගේ ඉන්වෙස්ට් කරලා ඒක ඉන්වෙස්ට් කරනවා අපි පොඩි රිස්ක් එකක් අරගෙන පොඩි මාකට් කැප් එකක් තියෙන කොයින් වල තමයි අපි ඉන්වෙස්ට් කරන්න ඕනේ. නමුත් ඒක ආවට ගියාට කරන්න බෑ. මොකද ස්කෑම් කොයින් ගොඩක් තියෙනවා. ඒ නිසා හරියට රිසර්ච් කරලා තමයි කරන්න ඕනේ. මේක අවුරුදු ගානක එක්ස්පීරියන්ස් එක තියෙන්න ඕනේ රයිට්. අවුරුදු ගානක් මේ ෆීල්ඩ් එකේ ඉඳලා තියෙන්න ඕනේ. එහෙම නැතුව මේවා කරන්න යන්න එපා. රයිට්. ඔය අද ඊයේනම් ක්‍රිප්ටෝ වලට ආවේ මේ වගේ ඉන්වෙස්ට් කරන්න යන්න එපා. right ඔයා ක්‍රිප්ටෝ වල අඩුම මාස 6ක්වත් නැත්තම් බිට්කොයින් ඉතීරියම් වලට හැයි මුකුත් බයි කරන්න යන්න එපා right මම මේ කියන දේ සමහරට ඔයාලට හිතෙන්න පුළුවන් මේක ප්‍රායෝගික නෑ කියලා ඒ කියන්නේ මම මේ කියන දේ එච්චර ලස්සන නෑනේ right මං කිව්වොත් එහෙම ඔයා ක්‍රිප්ටෝ වල සති දෙකක් උනත් කමක් නෑ ඇවිල්ලා ඔයාට දැන් මෙන්න මේ කොයින්ස් වලට ටක් ගාලා ඉන්වෙස්ට් කරොත් කෝටිපතියෙක් වෙන්න පුළුවන් කියලා ඒකනේ ලස්සන දේ right ඒක තමයි කට්ටිය කැමති right ඇත්තට කැමති නෑ right ඇත්ත තමයි right ඔයා ක්‍රිප්ටෝ කරන්සි වල මාස 6ක්වත් එක්ස්පීරියන්ස් නැත්තම් right බිට්කොයින් ඉතීරියම් අපි ගමුකෝ තව උඩ කොයින්ස් 10 කියලා බිට්කොයින් ඉතීරියම් කාඩාවුන මැටික් AVAX ඔන්න ඔය ටික right ඔතනින් එහාට එක කොයින් එකවත් ඉන්වෙස්ට් කරන්න යන්න එපා right මොකද ඒක ලොකු රිස්ක් එකක් තියෙනවා right ඔයා මාස 6ක් විතරක් ඇවිල්ලා ඔයාට එහෙම කොයින් තෝරගන්න පුළුවන් නම් මේකේ අවුරුදු 4-5 හිටපු අයත් මේ ස්කෑම් වලට අහු වෙන අය ඉන්නවා right ඒ නිසා මේක හරිම අමාරු ෆීල්ඩ් එකක් එක්ස්පීරියන්ස් එක තමයි වැදගත්ම right ටෙක්නිකල් ඇනලිසිස් නොලෙජ් එකටත් වඩා එක්ස්පීරියන්ස් එක තමයි වැදගත් ඉතින් ඔන්න ඔය කාරණාවේ නිසා තමයි ඇත්තටම මම මේ 100 ක්ලබ් එක පටන් ගත්තේ මේ ලංකාවේ අයට මේ ක්‍රිප්ටෝකරන්සි කොයින් එකක් ඒ කියන්නේ ක්‍රිප්ටෝකරන්සි එක හරියට රිසර්ච් කරගන්න දන්නේ නැහැ right ස්මාර්ට් මනි කොහෙද තියෙන්නේ right වේස් ලගේ වොලට් කොහෙද තියෙන්නේ right ඕවා දන්නව අහලවත් නැහැ right ඒවා අපි අවුරුදු කීපයක් තිස්සේ ඒවා ට්‍රැක් කරනවා right අපි ඒ කරන විදිහත් යන රිසර්ච් කරන විදිහ ඉතින් ඒකත් එක්ක මම ඉන්වෙස්ට් කරලා මම කැපිටල් එක ග්‍රෝ කරගත්ත විදිහට ඇත්තටම ගිය බුල් මාකට් එකේ තමයි මම කැපිටල් එක ගොඩක් මම ග්‍රෝ කරගත්තේ මේ විදිහට ඉතින් අලුත් බුල් මාකට් එක අලුත් අප්ට්‍රෙන්ඩ් එකකට අපි යන ගමන් ඉන්න නිසා මේක හොඳ අවස්ථාවක් කියලා හිතුණා ඔයාලට මේ වගේ මම buy කරන coins ඔයාලට පෙන්නන්න. ඉතින් කලින් බුල් මාකට් එකේ මාගේ කැපිටල් එක මම ගොඩක් වැඩි කරගත්තා. කොහොමත් 100,000 වලට වඩා ගොඩක් වැඩි කරගත්තා. ඉතින් ඒක කරේ මේ වගේ පොඩි coins වල හරියට රිසර්ච් කරලා ඉන්වෙස්ට් කළා. right මුල් කාලේ නම් මට අමාරු වුණා හොයන්න. right මුල් කාලේ මට ලොකු කාලයක් ගියා එක coin එක රිසර්ච් කරන්න ප්‍රැක්ටිස් නැති නිසා. නමුත් කාලයත් එක්ක ඒක ප්‍රැක්ටිස් කරලා දැන් අපිට ටක් ගාලා coin එක අඳුර ගන්න පුළුවන්. ටක් ගාලා රිසර්ච් එක ටක් ගාලා පැයෙන් දෙකකින් කරලා ඉවර කරන්න පුළුවන්. ඒ coin එක හොඳ coin එකද නැද්ද කියන එක තෝරගන්න. නේ. ඉතින් මෙන්න මේ සර්විස් එක දෙන්න තමයි මම 100 ක්ලබ් එක පටන් ගත්තේ. ඔයාලට කැමති නම් ජොයින් වෙන්න පුළුවන්. මම පල්ලෙහා ලින්ක්ස් දාන්නම්. මේකේ තව ස්පෝර්ට්ස් දෙකයි තියෙනවා කියලා තියෙනවා. මම මේ වීඩියෝ එකෙන් පස්සේ මේකේ තව ස්පෝර්ට්ස් කීපයක් ඕපන් ස්ලොට් කීපයක් ඕපන් කරන්න. මොකද ගොඩක් අය මේකට මම ජොයින් කරගන්න අදහසක් නැහැ. මේකේ ජොයින් කරගන්න අය ලිමිට් කරන්න මම ප්‍රයිස් එක ටික ටික වැඩි කරලා right මේ ප්‍රයිස් එකෙන් ඔයා ජොයින් වුණොත් මුළු ජීවිත කාලේ මේ ප්‍රයිස් එක තමයි. නමුත් මේක වැඩි කරන්න කලින් ජොයින් වුණොත් හරියි වැඩි කරාට පස්සේ ජොයින් වුණොත් ඒ වැඩි වෙන ප්‍රයිස් එකෙන් තමයි දිගටම ඔයාට ජොයින් වෙලා ඉන්න වෙන්නේ. මම ළඟදී වැඩි කරන්නේ නැහැ. ඇත්තටම දැන් ඊළඟ මාසයේ මුල වගේ තමයි වැඩි කරන්නේ. හරි කොහොම හරි මේ 100 ක්ලබ් එක මම පටන් ගත්තේ ඒකට right මේක ලංකාවේ පළවෙනි වතාවට තමයි මේ වගේ සර්විස් එකක් කරන්නේ. right ඉතින් කැමති නම් ඔයා ජොයින් වෙන්න. ඔයාට මෙන්න මේ විදිහට ක්‍රිප්ටෝකරන්සි වල හරියට ඉන්වෙස්ට් කරන විදිය හොයා ගන්න පුළුවන්. right coin market cap එකට આવොත් එහෙම ක්‍රිප්ටෝකරන්සි දහස් ගණන් තියෙනවනේ right සමහර වෙලාවට අපි ඉන්වෙස්ට් කරන coin මේ coin
මාකට් කැප් එකේ ඒවා ලිස්ට් වෙලා නැහැ. සමහර කොයින්ස් තියෙනවා අපි ICO කියන අපි ඒ කියන්නේ ප්‍රොජෙක්ට් එක තියෙනවා ඉනිෂියල් කොයින් ඔෆරින් කියලා. ඒ කියන්නේ මුලින්ම ඒ කොයින්ස් ඒ ප්‍රොජෙක්ට් එක පබ්ලිකලි ලොන්ච් කරන්න කලින් අපිට බයි කරන්න පුළුවන් ඉන්වෙස්ටර්ස්ලා විදිහට ඒ කොයින් හොඳ ප්‍රොජෙක්ට් එකක් වෙන්න ඕනේ. එහෙම බයි කරන ප්‍රොජෙක්ට්ස් පවා මම ඉස්සරහට දෙන්න උත්සාහ කරනවා මේ ක්ලබ් එකෙන්. රයිට්. මේක මම තාම කරේ නෑ. ඇත්තට මොකද ඒකේ රිස්ක් එක ගොඩක් වැඩි. රයිට්. ඒ කියන්නේ අපි මෙහෙම කොයින් මාකට් කැප් එකේ හරි එතකොට Uniswap PancakeSwap වල හරි මුලින්ම Uniswap වගේ ලිස්ට් වෙන්නේ. රයිට්. කොයින් අපිට බයි කරන්න පුළුවන්. ඒ වගේ කොයින් වල ලිස්ට් වෙන කොයින් එකක් ගන්න එක රිස්ක් නේ. රයිට්. Binance වගේ exchange එක ලිස්ට් වෙන්න කලින් හිතන්නකෝ අපි කොයින් එකක් බයි කරනවා කියලා මේ තව පබ්ලිකලි ලොන්ච් වෙලාවත් නැති IDO එකේදී කොයින් එකක් අපිට බයි කරන්න පුළුවන් කියන එක ගොඩක් රිස්ක් එකක් තියෙන එකක්. right. ඉතින් ඒ වගේ එක තාම ඒ වගේ දේවල් මම දෙන්න පටන් ගත්තේ නෑ මේකේ. මම ඒවත් ඉස්සරහට දෙනවා right. තව ටිකක් හිතලා බලලා ලංකාවේ community එකේ කොච්චර දුරට ඒක පිළිගනීද කියන එකේ රිස්ක් එක. right. මොකද ඒ වගේ coins මේ කියන්නේ කියන්නේ 100 ගුණයක් 10 ගුණයක් වගේ නෙවෙයි. right. ඒ කියන්නේ ඩොලර් 100ක් දැම්මොත් ඒක කෙලින්ම ඩොලර් ලක්ෂයක් වෙන්න අවස්ථා තියෙන්නේ නැතුවම නෙවෙයි. right. ඉතින් ඒක නිසා ඒක රිස්ක් එකක් වැඩි රිවෝඩ් එකක් වැඩි. ඒවා ගැන අපි ඉස්සරහට කතා කරමු. මෙහෙම මම මේ කියන දේවල් ඔයාලට සමහරට මේ ජාගරන් එක ඔයාලට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. right. ඒක ඔයාලගේ වැරද්දක් නෙවෙයි. ලංකාවේ community එක තුන ලංකාව තුල මේ වගේ දේවල් කතා කරන්නේ නැහැ. ඒක ප්‍රොෆෙෂනල් මට්ටමේ මේ වගේ දේවල් කතා කරන්නේ නැති නිසා තමයි මම මේ කියන දේවල් ඔයාලට තේරෙන්නේ නැතුව ඇත්තේ. මම මේක පුළුවන් තරම් මේ මම කියන දේවල් ඒක මම සරලව කියන්න උත්සාහ කරනවා. right. ඉස්සරහට මම කියන්නේ මොකද මම මේක කියන්නේ මේ වගේ දේවල් ලංකාව ඇතුලේ කියන්නේ මම කතා කරලත් නැහැනේ මම උනත් තාම ඒ කියන්නේ දැන් හිතට කතා කරලා නැහැ ඒක ඒ කියන්නේ ඔයාලට දෙන විදිහ මට තාම හිතා ගන්න බෑ කොහොමද මේක ඔයාලට එක්ස්ප්ලেইন කරන්නේ right. දැන් ගොඩක් අය කියන Uniswap එකේ බයි කරන හැටි කියන්න කියලා ගෲප් එක ජොයින් ලා ඉන්න අය හරියි. මට ඒක අර ඒක කියන එක මට නිකන් වර්ත් නෑ වගේ ටයිම් එක මම එක්ස්ප්ලেইন කරන එක right. හරි ලේසි Uniswap එකේ බයි කරන එහෙම මට හිතෙනවා ලේසි කියලා. සමහරවිට ඔයාට ඒක කොම්ප්ලිකේටඩ් ඇති right. ඉතින් ඒවට මේ ක්‍රිප්ටෝකරන්සි ෆීල්ඩ් එකේ කාලයක් ඉන්නකොට ඔවා සිම්පල් දේවල් වෙයි ඔයාට. ඒ නිසා දැම්ම කලබල වෙන්න එපා right. right. ඔයාලා ඔච්චර කාල දැනන් හිටිය මේ 20x 10x leverage කරලා right ඩොලර් 5ක් 10ක් දාලා ගැම්බ්ලින් කරනවා වගේ ඩේ ට්‍රේඩින් කරන එක නෙවෙයි ක්‍රිප්ටෝ වලින් earn කරනවා කියන්නේ. එතනින් ගොඩාක් ඉස්සරහට ගියපු දෙයක් right. අපි මේ දේවල් ගැන කතා කරමු. channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඉස්සරහට ලොකු ගමනක් යන බලාපොරොත්තු වෙනවා. හරි එහෙනම් ඔයාලට සුබ දවසක්.